එකවරක් පමණක් අපි ප්‍රයෝජනයට ගන්න ප්ලාස්ටික් අපි තහනම් කරලා තියෙනවා. හැබැයි තහනම් කරත් යෝගට් හැඳ එහෙම නැත්නම් හැඳි මේවා යම් යම් තැන්වල පාවිච්චි කරනවා. අපි පරිසර අධිකාරිය මේ වෙනකොට ඒවා හොයන්න වැටලින් අංශේ තවත් වැඩි කරලා නීතියේ අපට තියෙන ප්‍රතිපාදනත් එක්ක අපි කටයුතු කරන්න. මේ පරිසර පනතේ තියෙන යම් යම් තැන්වලින් යම් අය රිංගල යන එක නවත්තන්න ජනාධිපතිතුමාගේ දැක්ම නව පනතක් හැටියට මේ පරිසර පනත ගේන්න. දේශගුණික විපර්යාස පනත මේ දෙකම එක පනතක් හැටියට අපි පාර්ලිමේන්තුවට ගෙනහැල්ලා ඉතාක් ඉක්මනින් සම්මත කරගන්න එක මේ රටේ පුරවැසියන්ට වැදගත්ම වෙන පනතක්.